Hi everyone. කොහොමද ඔයගොල්ලන්ට? ඔයගොල්ලෝ ඔක්කොම හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ගේන්නේ මම ගත්ත අලුත්ම MacBook Air M4 laptop එකේ අන්බොක්සිං වීඩියෝ එක. මම නම් ඉතින් ගොඩක් එක්සයිටඩ්. බලමු කොහොමද කියලා. ඉතින් මේක මගේ ෆස්ට් Apple MacBook එක. මීට කලින් මං හැමදාම පාවිච්චි කරලා තියෙන්නේ Microsoft laptop. ඉතින් very excited. බලමු කොහොමද කියලා. මේකේ සයිස් එක කිව්වොත් 15.3 inches, 256 gigabyte hard drive එකක් තියෙනවා. 16 gigabyte RAM. ඉතින් වැඩි වෙලා යන්න ඉස්සෙල්ලා අපි අන්බොක්ස් කරලා බලමු. Excited. ඉතින් මේක ඕපන් කරන්නත් හරිම ලේසි. මේ පොඩි ස්ට්‍රිප් දෙකක් තියෙන්නේ උඩයි යටයි. නිකන් උස්සලා අදින්න තියෙන්නේ. හරිම ලේසි. මට කියන්න අමතක වුණානේ. මං ගත්තේ ස්කයි බ්ලූ කියන පාට. අනිත් එක මේක මම මටම ගත්ත ක්‍රිස්මස් ප්‍රසන්ට් එක. ටඩා! අයියෝ මං හිතන්නේ මං ඕපන් කරේ පෙට්ටිය යට පැත්තෙන්. ඉතින් මෙච්චර තමා තියෙන්නේ ඒකට ඇවිල්ලා බොක්ස් එකේ. කේබල්, චාජින් කේබල් එකයි, ප්ලග් පොයින්ට් එකයි, පොඩි බුක්ලට් එකයි. මොනවාද බලමු මේකේ තියෙන්නේ. විශේෂ දෙයක් නෑ වගේ. දැන්වත් හරවලා ගමුනේ. බලමු කොහොමද කියලා. ඕපන් කරමු. මාරම සැහැල්ලුයි. පොඩ්ඩක්වත් බර නෑ. ඔන්න ඉතින් මගේ Apple MacBook Air එක. ඒක ස්කයි බ්ලූ කියලා පේන්නේ නෑ කැමරාවට. නිකන් සිල්වර් කලර් වගේ නේ. So easy to set up, I guess. ඔන්න ඉතින් අලුත්ම සාමාජිකයා මගේ Apple family එකට එකතු වුණා. දැන් මට ලේසියෙන්ම ඔක්කොම කනෙක්ට් කරගන්න පුළුවන් වෙයි. වොච් එකයි ෆෝන් එකයි. ඉතින් thank you for watching මගේ වීඩියෝ එක. ආයෙත් හම්බ වෙනකන් ඔයාලා ඔක්කොටම සුබ දවසක්. Bye.